අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද 2000 දිනය 2023 සැප්තැම්බර් 8 සිකුරාදා දවස මේ වෙනකොට මාකට් එක ග්‍රීන් ටෙරිටරි එකට එන්න උත්සාහ කරන බව පේන්න තියෙනවා. සමහර විට මේ වීක් එක නැත්නම් වීක් එන්ඩ් එක තරමක ඇක්ටිව් වීකෙන්ඩ් එකක් විය හැකි. මේ වෙනකොට තත්ත්වය මේකයි. මේ given පැය 24 මේ මොහොත බැලුවොත් මේ මොහොත ඊටත් වඩා green markets all night market එක drop pitch එක දැන් recover වෙන්න උත්සාහ කරන බව පේනවා. charts බැලුවොත් ඒ බව පේනවා. අපි bitcoin chart එක උදාහරණයක් විදිහට බැලුවොත් මේ drop එක වම් පැත්තේ පේන නැවත recover වෙන්න උත්සාහ කරමින් තියෙනවා. මේ වල පේන්නේ පුංචි chart එකක් 5 minute chart එකක්. price එක තාම තියෙන්නේ major moving averages වල යට. දැන් price recover වෙන උත්සාහ කරන බව පේන තියෙනවා. ඊයේ දවසේ jobs report එක release වුණා. jobs report එක කියනවා US employment market එක තාමත් strong කියලා. ඉතින් employment market එක strong නම් inflation එක පහළට ගියන එක තරමක් අපහසුයි. ඒ නිසා ඉදිරියේන FOMC meeting එකේදී තීන්දුව නැත්නම් තවත් rate hike එකකට යන්න තියෙන chance එක වැඩි වෙන්න පුළුවන්. ඒක ගොඩක් තීරණය වෙනවා හෙට දවසේ. හෙට දවසේ නෙමෙයි එන සතියේ Wednesday තියෙනවා CPI numbers සහ Thursday තියෙනවා PPI numbers. මේ තොරතුරු අනුවත් ඉදිරි තීන්දුව ගන්න ගොඩක් දුරට ඉදිරි තීන්දුව తీරන වෙන්න ඉඩ තියෙනවා. ඉතින් inflation numbers වලටත් මේ වෙනකොට අවධානය යොමු වෙලා තියෙනවා. මේකේ යම් negative number එකක් නැත්නම් higher inflation එකක් වාර්තා වුණොත් ඉදිරි rate hike එකක් definitely සිද්ධ වෙන්න තියෙන අවස්ථාව වැඩි. channel එක අපේ YouTube channel එක subscribe කරලා නැති අය subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. channel එක අපිට 60000 දක්වා community එක grow කරන්න ඔයාගේ උදව් අවශ්‍යයි. ඒ වගේම මේ ඊයේ හැන්දෑවරු විදාපු මේ වීඩියෝ එක අවසාන වම් පැත්තේ පළවෙනියට පේන වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න. ඒකේ ඔයාලා ඉල්ලීමක් කළා තිබ්බා Patreon එකේ අපි මොනවද කරන්න කියන ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඒක තමයි මේ වීඩියෝ එක. interest ආය වීඩියෝ එක බලන්න. Patreon join වෙන්න කැමති නම් link එක තියෙනවා YouTube video description box එකේ. day trade කරන අයට 15 membership එකට සම්බන්ධ වෙ හැකි. swing trade කරන අයට second membership එකේ ඉඳලා උඩට තියෙන membership එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. Patreon කියන YouTube video description box එකේ තියෙන link එකෙන් සම්බන්ධ වෙන්න. Mags කියන content creator දාලා තියෙන මේ bitcoin chart එක බලන්න. මේකේ එයා කියනවා bears ලා කියන කතාව හරි. bitcoin dump වෙන්න ඉතාම ළඟයි කියලා. bitcoin price එක කඩා වැටෙන්න ඉතාම ළඟයි කියලා. නමුත් මේක ඒ කියන කතාව නෙවෙයි. මේකේ අර්ථය මේ chart එකේ තියෙන bitcoin ඔළුවෙන් හරවපු chart එක inverted chart එක. දැන් මේ chart එකේ විදියට bitcoin නැවත මේ පහළ level එකට ආයුතුයි. ඒ කියන්නේ අර ඔළුවෙන් හරවපු පැත්තට. ඒ කියන්නේ 69000 තමයි මේ bottom එක ඊළඟට එන්න පුළුවන් පහළම level එක 85000 100000 දක්වා bitcoin යන්න තමයි මේ සූදානම් වෙන්නේ. මේ price එක මේ support එකෙන් crack වුණා, retest වුණා, නැවත retest වෙලා ඒක fail වෙන්නේ වෙන මෙතනට බව තමයි max ගේ අදහස. මේ වෙනකොට futures market එක up මේ week එක තරමක මේ S&P 500 එකේ losing week එක තරමක damage එක අඩු week එකක් බවට පත් කරගන්න market එක උත්සාහ කරන බව CNBC සඳහන් කරනවා. මේක ලස්සන කතාවක්. මේක මීට අවුරුදු 10කට විතර කලින් වෙච්ච දෙයක්. මේක Wales වල bitcoin investor කෙනෙක් එයාගේ පරණ ඔෆිස් එක අස් කරන අතරේ තිබ්බ සියලු අපද්‍රව්‍ය කම්පියුටර් අපද්‍රව්‍ය ඇතුළු සියලු දේවල් විසි කරා ට්‍රෑෂ් බින් එකට. ඒ ටික ඊට පස්සේ අර ගෙනියන වාහනින් ඇවිල්ලා කුණු ටික ගෙනිලා ඒගොල්ලෝ ලෑන්ඩ්ෆිල් කරන ඉඩමකට දානවා. ඒ ඉඩම පුරවන්න ඒකට දැම්මා. හැබැයි අවසනාවකට මේ ඉන්වෙස්ටර්ගේ බිට්කොයින් 8000ක් දාලා තිබ්බ හાર્ඩ් ඩ්‍රයිව් එකත් අර ට්‍රෑෂ් කෑන් එකේ ඇතුලේ තිබිලා අර ලෑන්ඩ්ෆිල් එකට ගියා. ඉතින් මේක සිදුුනේ මීට අවුරුදු 10කට 11කට විතර කලින්. ඊට පස්සේ ඒක දැනගත්ත ඕන මේ වෙල්ස් එයා ඉන්න ප්‍රදේශයේ නගර සභාවත් එක්ක කතා කරා. මේ කුණු ගොඩ අවුස්සලා කුණු ගොඩ එක්ස්කැවේට් කරලා මේ හાર્ඩ්වෙයාර් ඩ්‍රයිව් එක හොයන්න. නමුත් ඒක පරිසරයට දැවන්ත හානියක් සිද්ධ වෙන අවට පරිසරයට සිද්ධ වෙන නිසා නගර සභාව මේකට අප්‍රූවල් දුන්නේ නැහැ. ඉතින් පුළුවන් හැම
ක්‍රමයම පාවිච්චි කරා පෞගේ අවුරුදු 10ම මේ ඉන්වෙස්ටර් නගර සභාවත් එක්ක කොහොම හරි මේක එකඟතාවයකට එන්න නමුත් හරි ගියේ නැහැ. දැන් අවසානයේ තීන්දුවක් කළා තිනවා නගර සභාවට විරුද්ධව උසාවි යන්න. ඒ උසාවි ගිහිලා ඩැමේජ් එක විදිහට US ඩොලර්ස් මිලියන 557ක ඩැමේජ් එකක් ඉල්ලන්න. ඉතින් එයා තර්ජනය කළා තිනවා නගර සභාව මේ නඩුව මම දානවා නගර සභාව බංකොලොත් වෙන තැනකට තමයි මේ යන්නේ මේ නඩුවෙන් මම දෙනනවා ඊට පස්සේ මිලියන 557ක් ගෙවා ගන්න බැරුව නගර සභාව බංකොලොත් වෙන්න පුළුවන් එතනට මම දානවා කියන තර්ජනය කළා තියෙනවා කෙසේදත් බිට්කොයින් 8000ක් මතක තියාගන්න මේ වගේ බිට්කොයින් අප්‍රමාණ නැති වෙලා තිනවා මේනකොට මයින් කරලා තිනවා බිට්කොයින් මිලියන 19 ගාණක් ටෝටල් 21කින් මිලියන 21කින් ඒකෙන් මෙන්න මෙවැනි අකරතැබ්බ වෙලා බිට්කොයින් බර ගාණක් මිලියන 2කට කිට්ටුව මේ බිට්කොයින් සමුගෙන තිනවා ලෝකෙන් ආයෙත් නොෙන්නම. ඉතින් මෙවැනි කතා ගොඩාක් තියෙනවා බිට්කොයින් සම්බන්ධ. මේක මම කලින් අහලා තිබ්බ කතාවක් නැවතත් අද දවසේ මේ මාධ්‍ය වාර්තා කරන නිසා මම හිතුවා ඒත් එක ෂෙයා කරන්න. මෙන්න මේක මාර කතාවක් බිට්කොයින් සම්බන්ධව මේ ඇනලිස්ට් කෙනෙක් කියනවා පසුගිය දින 30ට බිට්කොයින් දැන් මාකට් එකේ තියෙන available මේ බිට්කොයින් වලින් 95% මෙන්න මේ chart එක බලන්න Glassnode chart එක 95% of all available supply Bitcoin available supply එකෙන් 95ක් පසුගිය දින 30 ඇතුළත කොහෙටවත් move වෙලා නැහැ. ඒතර මාකට් එකේ හිට මෙහෙට move වෙන්නේ 5%ක් පමණයි. එතකොට බැරි වෙලා හරි institutional ඔය Bitcoin spot ED වරම approve වෙලා institutional buyers ලාවුත් market එකට buy කරන්න මේ 5%ට තමයි පොරකණ්ඩ සිද්ධ වෙන්නේ. ඉතින් මේකම Bitcoin සම්බන්ධ price එක සම්බන්ධ බලාපොරොත්තු තියාගන්න හොඳ තත්ත්වයක් බව තමයි මේ investor answers කියන analyst මේ සම්බන්ධයෙන් කියන්නේ. මිලියන 19යි බිට්කොයින් මාකට් එකේ තියෙන්නේ මිලියන 19න් මිලියන 8ක්ම පෞගේ අවුරුදු 5ක කාලයක් තිස්සේ එක්ක හොඩල් කරනවා එහෙම නැත්නම් මේකෙන් විශාල ප්‍රමාණයක් නැත්තරම නැති වෙලා තියෙනවා. එතකොට මිලියන 19න් 8ක් ගියා මිලියන 11යි බිට්කොයින් සප්ලයි එක තියෙන්නේ මාකට් එකේ ඒකිනුත් බරපතල තොගයක් තවත් අය හાર્ඩ්වෙයාර් වොලට්ස් වල දාගෙන ඉන්නවා මාකට් එක්ස්චේන්ජස් වලට එන්නේ නැතුව. ඉතින් මෙවැනි කාරණා බලපුවම මේ පේන්නේ බිට්කොයින් ප්‍රයිස් එක සහ මේ පේන්නේ yellow line එක තමයි ඒ බිට්කොයින් hodled or lost 5 years මේක එන්න උඩට යනවා මිසක් පහළට යන්නේ නැහැ. ඉතින් මේවැනි කාරණා අනුව පේනවා මේ බිට්කොයින් එන්න දුර්ලභ ඝන තත්ත්වයට වැටෙනවා දුර්ලභ ඝනයට ඇත්තනවා. ඒකට හේතුව බිට්කොයින් මාකට් එකට එන ප්‍රමාණය විශාල වශයෙන් අඩු වෙමින් තියෙන නිසා සමහර ඒවා නැති වෙලා සමහර ඒවා long term buyers ලා විසින් hold කරන් ඉන්නවා එළියට දාන්නේ නැතුව. පැහැදිලිවම එතකොට supply එක අඩු වෙනකොට demand එක එන්න වැඩි වෙනකොට රටවල් මේක adopt කරනකොට corporations buy කරනකොට bitcoin spot ETFs buy කරනකොට පැහැදිලිවම demand එක ඉහළ යනවා supply එක අඩු වෙනවා price එක එතකොට sky rocketing බව අමුතුවෙන් කිව්ව යුතු නැහැ. Ripple සම්බන්ධ මේ තොරතුර Ripple නුදුරේදීම SEC එකත් එක්ක full settlement එකකට යන්න ලොකු chance එකක් තියෙන බව අනාවරණය වෙනවා. ඒ වගේම මේගොල්ලෝ IPO එකකටත් යන්න මේ සියලු announcements ඉදිරියේදී කරන්න නියමිත බව මේකම Twitter එකෙත් ගියා මේ කතාව මේ XRP කියන content creator කියනවා my conservative prediction for the Ripple XRP community party මේ Ripple XRP community party එකේදී Ripple එක announce කරාවි කියලා Ripple announces full settlement with SEC and Ripple announces IPO මේ කතන්දර දෙකම ඉදිරියේ මේ Ripple community එකේ gathering එකේදී announce කරන්න ගොඩක් දුරට chance එකක් තියෙන බව සඳහන් වෙනවා. ඒ full settlement එකකට SEC එකත් එක්ක ගියොත් පැහැදිලිවම Ripple price appreciation එකක් විය හැකියි. මේ ප්‍රවෘත්තියත් Ripple සම්බන්ධයෙන්මයි Ripple Labs chairman නැත්නම් Ripple co-founder Chris Larsen මෑතකදී ජෝ බයිඩන් සහ ගැරි ගෙන්ස්ලෝ විවේචනය කර බව සඳහන් වෙනවා. ඒ වගේම Ripple chairman Chris Larsen මේ Twitter පණිවිඩයත් ඉල්ලීමක් කරලා තිබ්බා. දැන් නඩු තීන්දුවත් Ripple එකට වාසාගත දීලා ඉවරයි. at least දැන්වත් SEC එක මේ by force නැත්නම් policy of regulation by enforcement නවත්තලා at least Congress එක ඉදිරියට ඇවිල්ලා මේකට අවශ්‍ය crypto policy එකක් introduce කරන්න දැන්වත් කාලේ හරි කියන කතාව. එදිනෙම මෙන්න මේ කතාව Bitcoin 30 day hash rate එක
hits high. Bitcoin 30-day hash rate high hits minor profitability. Hash rate එක මෑත භාගයේදී ඉහළ ගිය බව සඳහන් වෙනවා. chart එක තිබ්බා Bitcoin මේකේ පෙන්නන්නේ මේ chart එකේ පෙන්නන්නේ Bitcoin hash price index එක කියලා මේකට කියන්නේ. එතකොට මේකෙන් මෑතකදී පේනවා මේ සෙප්තැම්බර් මාසේ පටන් ගන්නවත් එක්කම මේ hash price එක පැහැදිලි ඉහළ යාමක්. එතකොට මේකෙන් Bitcoin miner community එක පැහැදිලිවම මුදල් දාලා businesses expand, mining business එක expand කරන බව මේකෙන් පේනවා. ඉතින් මේ Bitcoin සම්බන්ධ විශ්වාසයක් ඇති කරගන්න තවත් හොඳ අවස්ථාවක් Bitcoin mining network එක දිනෙන් දින grow වෙනවා කියන එක. වගේම Bitcoin miners ලා profitability එක පැත්තට තල්ලු වෙනවා කියන එක. ඒක හොඳ bullish news එකක්. එතනින් Cardano වලට එනවා නම් Cardano price stuck as bulls and bears battle for control. Cardano price එක වැටලා මේ වෙනකොට 7.25ටම drop වෙලා sideways යමින් තියෙන්නේ. මේක bulls සහ bears අතර battle එකක් බව සඳහන් කරන්නේ. නිසා කෙසේ වෙතත් මේ analyst ගේ chart එකක පෙන්නනවා මේ වෙනකොට තාමත් Bitcoin ADA 9 days exponential moving average එකට පහලින් තියෙන්නේ. ඉතින් මේක පැහැදිලිවම තාමත් sellers ලා in control කියන හොඳ සාක්ෂියක් බව. ඒ නිසා තාමත් 7.25නොත් පහළට වැටෙන්න තියෙන chance එක වැඩි බව තමයි සඳහන් වෙන්නේ. Ripple නඩු තීන්දුවත් එක්ක ඒකෙන් motivate වෙච්ච තවත් SEC එක විසින් චෝදනා කළ SEC එකේ චෝදනා ලැබු තවත් altcoin එකක් SEC විරුද්ධව නඩු කියන්න යන බව තමයි මේ වාර්තාව. මේකේ මේ altcoin එක මතක නම් LBRY ඒගොල්ලන්ට චෝදනාවක් දැම්මයි SEC එක. වගේම ඩොලර් මම හිතන්නේ 1,10,000ක් වගේ මේ පහළ තිබ්බ amount එක 1,11,614ක දඩයකුත් ගැවුවා. දැන් Ripple ආදර්ශය අරගෙන LBRY SEC-ට නඩු කියන්න සූදානම් වෙන බව තමයි මෙතනින් වාර්තා වෙන්නේ. ඉතින් ඉදිරියේදී ක්‍රිප්ටෝ ස්පේස් එකේ තවත් නඩු ගණනාවක් SEC එක මම හිතන්නේ අවසානයේ ක්‍රිප්ටෝකරන්සි 15කට චෝදනා කරා. ඉදිරියේදී තවත් නඩු බලන්න ලැබෙවි. ඒඩත් ඒක ඇතුලේ ඉන්න බව මතක තියාගන්න. Google මෑතකදී cryptocurrency advertising policy එකේ change එකක් කළ බව වාර්තා වෙනවා. Google approves NFT gaming ads. මෙතෙක් මේකට approval එක තිබුණේ නැහැ. දැන් NFT gaming companies වලට advertise කරන්න අවස්ථාව Google විසින් ලබා දීලා තියෙන බව සඳහන් වෙනවා. ඉතින් අපි මෙන්න මේ news එකට FTX කඩන් වැටිච්ච Sam Bankman-Friedගේ FTX සම්බන්ධතරක් FTX Sam Bankman-Friedගේ inner circle එකේ member කෙනෙක් වෙච්ච Ryan Salami වරද කරු බව පිළිගන්න යන බව සඳහන් වෙනවා. FTX executive Ryan Salami to plead guilty to criminal charges. මේව උනොතින් නඩු ඇහිමකින් තොරව වරද පිළිගැනීම ලිහිල් දඬුවමක් සිර දඬුවමක් තමයි. නමුත් තරමක ලිහිල් සිර දඬුවමක් ලබා ගන්න අවස්ථාවක් ලැබෙවි. ඔක්තෝබර් මාසයේ Sam Bankman-Friedගේ නඩුව ඇහිමටත් නියමිතයි. Grayscale කියන්නේ ලෝකේ තියෙන ලොකුම crypto trust fund එක. මේකේ ගණන් බැලීමක් කරලා තිනවා මේ වෙනකොට Grayscale ට කොච්චර Bitcoin තියනවද crypto තියනවද කියලා. කොච්චර තියනවා කියලාද හිතන්නේ? Bitcoin 6,27,779ක් Bitcoin hold කරන් ඉන්නවා Grayscale. 16.26 billion market value එකක්. එතකොට Bitcoin විතරනේ අතරේ hold කරන් ඉන්න Ethereum dollar value එක 4.99 billion. Chainlink නැත්නම් link tokens hold කරන් ඉන්න 1.9 million. තව පහළ බැලුවොත් Matic hold කරන් ඉන්න 1.79 million. Uniswap token 1.18 million. BAT 1 million. ඊට පස්සේ මේක ආවේ SNX CRV AVAX නැත්නම් Avalanche ආදී වශයෙන් විශාල තොගයක් hold කරන් ඉන්න බව සඳහන් වෙනවා. මේගොල්ලෝ පෞගේ කාලෙම නඩු කියන SEC විරුද්ධව මේ Grayscale Trust Fund එක spot Bitcoin ETF එකකට හරවන්න කියලා තාමත් ඒ සම්බන්ධ තීන්දුවක් නැහැ. එතනින් Solana පැත්තට එනවා නම් Solana සම්බන්ධයෙන් uncertainty එකක් මේලවන. Solana buy opportunity එකද නැත්නම් ආයමත් ඩොලර් 8ට කඩන් වැටීද කියන සැක සංකායකට එක හේතුවක් තමයි buy opportunity එකක් වෙන්න මෑතකදී ආපු good news එකකට මතක නම් Visa expand කරා ඒගොල්ලන්ගේ stable coin settlement pilot project එක
Solana වලට. ඉතින් මේක Visa සහ Solana partnership එක extremely bullish news එකක්. ඒ පැත්තෙන් බැලුවොත් Solana වලට. හැබැයි temporary බැලුවොත් අනිත් පැත්තෙන් FTX එකේ cold storage එකක තිබ්බ 3.1 million Solana නැත්නම් $60 මිලියන 60ක් වටන Solana unstake වුණා. එතකොට මේක ඉදිරියේදී මාකට් එකේ liquidate වීමේ තර්ජනයක් තියෙනවා. ඒක negative news එකක්. ඒතකොට short term negative news එකක්, long term, medium to long term positive news එකක් දෙකම ඉස්සරහා Solana දැන් ඊටාම අවිනිශ්චිත තැනකට පත් වෙලා තියෙන බව තමයි සඳහන් කරන්නේ. ARK investment වගේම 21 shares මේ වෙනකොට Bitcoin spot ETF එක මදිවට US ඇමරිකා මාකට් එක ඇතුලේ spot Ethereum ETF වලටත් application දාපු බවත් මේ වෙනකොට SEC approval එක ඒ සඳහා pending approval එකක් නැත්නම් approval එකක් ලැබෙයි කියන බලාපොරොත්තුවෙන් මේ වෙනකොට ඉන්න බව සඳහන් වෙනවා. එතකොට Bitcoin spot ETF තොගයක් අර පැත්තෙන් 7ක් හෝ 8ක් ඇවිල්ලා තියෙන අතරේ Ethereum spot ETF සුත් දැන් මේ වෙනකොට apply වෙමින් තියෙනවා. Natalie Brunel Wissing මේ මතකදී මෙක්සිකානු බිලියනර් කෙනෙක් වුණා. මම හිතන්නේ මෙක්සිකෝයේ අංක 1 බිලියනර් රිකාඩෝ සැලිනාස් ඉන්ටර්විව් කරා. රිකාඩෝ සැලිනාස් Bitcoin සම්බන්ධ සඳහන් කරේ මගේ liquid cash portfolio එකේ වැඩිපුරම තියෙන Bitcoin බව අහලා බලන්න රිකාඩෝ සැලිනාස්ගේ වචනේම. In the liquid part of the portfolio, I now opted to I basically just have Bitcoin, MicroStrategy, 4 or 5 miners, and some oil companies and some gold miners of the portfolio. Robert Kiyosaki කියපු ටිකම තමයි රිකාඩෝ සැලිනාස් කියන්නේත් Bitcoin, it was a mining companies, it was a oil සහ gold. ඉතින් ඔයාලට පේන පොඩි pattern එකක් මේ සියලු බිලියනර්ස්ලා ට්‍රස්ට් කරන pattern එකක් තියෙනවා. ඒගොල්ලෝ ඉන්වෙස්ට් කරන pattern එකක් තියෙනවා. මේ සම්බන්ධව අවධානය යොමු කරන එක වැදගත් වෙනවා. Patreon එකේ මේ මොහොතේ ගත්ත ට්‍රේඩ් එකක් මේ තාම එන්ට වුණා විතරයි. ඉතින් මාකට් තරමක නිද්‍රාශීලී ගතියක් පෙන්වනවා. ඉතින් මේකේ රිසල්ට් එක කොහොම වෙයිද දන්නේ නැහැ. නමුත් මේක ප්‍රොෆිට් පැත්තට යමින් තියෙනවා මේ මොහොත වෙනකොට. amazing trading day එකක් අපි ගත්ත trades 9කින් 8ක්ම win කරන්න අවස්ථාව අපිට ලැබුණා. ඒ සම්බන්ධයෙන් මම YouTube එකටත් වීඩියෝ එකක් දැම්මා. මේ පහළ තියෙන ෆස්ට්ම වීඩියෝ එක day trades සහ swing trades වලට කැමති නම් මේ වීඩියෝ එක බලන්න කියලා. ඒක මිස් කරන්න නැතුව බලන්න ඔයා interested නම්. වගේම Patreon එකේ day trade කරන්න කැමති නම් ඔයාලට පුළුවන් පහළම membership එකෙන් සම්බන්ධ වෙන්න. swing trades වලට interested නම් second tier එකෙන් second membership එකෙන් උඩට සම්බන්ධ විය හැකියි. මෙන්න මේ නිවුස් එකත් බලාගෙන මේ නම් අද දවසේ වීඩියෝ එක අමාර කරමු. Binance එකෙන් senior executives ලා තොරගයක් කඩින් කඩ අයින් වෙමින් ඉන්නවා. ඒ සම්බන්ධයෙන් CC නැවත වතාවක් හඬ අවදි කරා. Binance CEO brushes off negative news amid executive departures Twitter post එකක සඳහන් කරා. මේක FUD එකක්. Binance සම්බන්ධ fear, uncertainty, doubt spread කිරීමක් මේ සිද්ධ වෙන්නේ. හැමදාම කම්පැනිස් වලින් සේවකයෝ කම්පැනිස් වලට ආවා සහ සේවකයෝ කම්පැනිස් වලින් ගියා. මේක මේ Binance එකේ සිද්ධ වෙනකොට විශේෂයෙන් උපුටා දක්වන එක, උලුප්පා දක්වන එක Binance වලට විරුද්ධව fear එක, uncertainty එක, doubt එක spread කිරීමක්. ඒ නිසා මේවට අහු වෙන්න එපා. මේක තාම සාමාන්‍ය තත්වයක් බව CC යලි සනාථ කරනවා. Bitcoin තවමත් sideways අද මාකට් එක පටන් ගන්න තව විනාඩි 15ක විතර කාලයක් තියෙනවා. ඉතින් දැනට මේකයි තත්ත්වය. මම වීඩියෝ එක හමාර කරන්නම්. වීඩියෝ එක like කරන්න, comments දාන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක බලන්න day trading සම්බන්ධව, swing trading සම්බන්ධව කළ interest rate Patreon එකට සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ පහළ. ඒකෙන් සම්බන්ධ වෙන්න වෙන WhatsApp, Telegram, Facebook group වෙන කිසිම එකක මම ඔයාලත් එක්ක chat කරලා investment plan promote කරන්න යන්නේ නැහැ. ඒ මම නෙවෙයි. ඒවා scams මතක තියාගන්න. නිරන්තරයෙන් මම මතක් කරනවා. විශේෂයෙන්ම අලුත් අය මතක තියාගන්න. මගේ නමට calls ආවත් මගේ pictures, profile pictures පාවිච්චි කරලා ඔයාලත් එක්ක කවුරු හරි chat කරන්න හදනවා. ඒ සමස්තය scam බව මතක තියාගන්න.
මේක මම ලයිසන්ස් ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කෙනෙක් නෙවෙයි. ඒ නිසා මේවා এডুকেෂන් කන්ටෙන්ට්ස් පමණක්ම බවත් මතක තියාගන්න. ඔයා සල්ලි රිස්ක් කරනවා නම් මේ සම්බන්ධයෙන් වඩා වැඩි අධ්‍යයනයක් නැත්නම් දන්න කියන ලයිසන්ස් ඇඩ්වයිසර් කෙනෙක්ගෙන් අහලා කරන්න. මේ සියලු කාරණා এডুকেෂන් කන්ටෙන්ට්ස් පමණක් බවත් මතක තියාගන්න. එන හැමෝම මතලත් වීඩියෝ එකක් සුබ දවසක්.